හෙලෝ කොහොමද ඔයා? ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Frontex IT YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ screen recorder ගැන. ඉතින් මේ screen recorder එක 100%ක්ම free. මේක නම තමයි ActivePresenter. ඉතින් මේ ActivePresenter කියලා මේ විදිහට Google search කරාට පස්සේ ඔයාලට මේ උඩම සයිට් එකෙන් තමයි මේගොල්ලෝගේ official website එක. ඉතින් මේ ActivePresenter ස්ක්‍රීන් රෙකෝඩර් එකේ 8.5 විදියට අන්තිම අප්ඩේට් එකක් විදියට අලුත්ම ActivePresenter 8 වීඩියෝ එඩිටර් එකෙන් මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මෙතනින් Tamanට ඕන 64 bit එකක් තියෙනවා, තව 32 bit එකක් තියෙනවා. ඒ විදියට Apple පරිගණක සහ Windows පරිගණක දෙකටම මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක 100% free පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔය තමන්ගේ ක්ලාස් එකක් එහෙම නැත්නම් මීටින් එකක් රෙකෝඩ් කරගන්න. ඒ ක්ලාස් එකේ මීටින් එකේ රෙකෝඩින් එකක් දෙන්න නැත්නම් ඉතින් මේක තමයි හොඳම විසඳුම. ඉතින් මේක ලොකු සොෆ්ට්වෙයාර් එකකුත් නෙවෙයි. ඉතින් ඕනම පරිගණකයකට අපිට දාලා අපේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පහසුවෙන්ම පුළුවන්. ඉතින් ඒකම එතන වීඩියෝ එඩිටර් එකකුත් තියෙනවා. ඉතින් අපිට ඕන වොයිස් එක කට් කරගන්න ඊට පස්සේ වීඩියෝ එකේ තව කට් වෙන්න ඕන නම් තව එක ෆිල්ටර්ස් මේ ඔක්කොම ඇඩ් කරගන්න පුළුවන් මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක හරහා.